අයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම eBay with Academy කියන YouTube channel එකට ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා. මේකේ eBay website එක හරහා තමයි භාණ්ඩ යුරෝප් රටවල් වලට විකුණලා මුදල් උපයන්න තියෙන්නේ. මේ වෙබ්සයිට් එක කියනවා නම් යුරෝප් රටවල් වල තියෙන වෙබ්සයිට් එකක්. යුරෝප් රටවල් කියන්නේ ඇමරිකාව ප්‍රමුඛතාවය දීලා අනිත් රටවල් වලට, ඒ කියන්නේ ප්‍රධානම රට තමයි ඇමරිකාව. ඊට පස්සේ තව රටවල් ටිකක් තියෙනවා යුරෝප් රටවල්. මේ රටවල් වලට තමයි අපි ගොඩාක් භාණ්ඩ යවන්නේ. මේක 100%ක් සාර්ථකව මුදල් උපයන්න පුළුවන් අවස්ථාවක්. මේක බොරු කියලා හිතන්න එපා. මේ වුණත් බලන්න වීඩියෝ එක අවසන් වෙනකන් ඒතර ඔයාලට බලා ගන්න පුළුවන් මම මේක කියන්නේ ඇත්තක්ද බොරුවක්ද කියලා. මේකේ කොට්ටම්බ කොළ වගේ දේවල් හොයාගන්න පුළුවන් අය ඉන්නවනම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන්න. කොට්ටම්බ කොළ කියන්නේ ඇත්තටම ලේසියෙන් හොයාගන්න පුළුවන් ඕනම කෙනෙක්ට. ඒ වගේම තමයි මේක කිසිම දැනුමක් අවශ්‍ය නැතුව ෆෝන් එකේ අතේ තියෙනවා නම් ෆෝන් එකෙන් කරන්න පුළුවන්, කිසිම ඉංග්‍රීසි දැනුමක් අවශ්‍ය නෑ. කම්පියුටර් අනවශ්‍යයි, ෆෝන් එකෙන් කරන්න පුළුවන් ලේසියෙන්ම ඕනම කෙනෙක්ට කරගෙන යන්න පුළුවන්. මේක මම ඔයගොල්ලන්ට eBay account එක ඔයාලා ෆෝන් එකටම account එකක් අපි හදලා දෙනවා, ඔන්ලයින් කරලා දෙනවා, ඔන්ලයින් හදලා දෙනවා. ඒ වගේම පළවෙනි අයිටම් එක අපි විකුණලත් දෙනවා ඔයගොල්ලන්ට. ඊට පස්සේ දිගටම කරගෙන යන්න උදව් කරන මොන හරි ප්‍රශ්න ගැටලු තිබ්බත් අපි අනිවාර්යෙන් උදව් කරනවා. ඒ වගේම දැන් කොට්ටම්බ කොළ නම් ඔය කොට්ටම්බ කොළ ඇත්තටම ගන්නෙ මාළු ටැංකි වල දිලීර එනවනේ ජලයට. ඒ ජලයට දිලීර ආවම මර්දනය කරගන්න මෙන්න මේ කොළ වර්ග තමයි භාවිතා කරන්නේ. ඒකයි මේ කොළ වලට මාකට් එක ඇවිල්ලා තියෙන්නේ. ඒ රටවල් වල මේ කොළ නැහැ. ඒක හින්දා. ඉතින් ඇත්තටම කියනවා නම් මේ කොළ අපි වේල ගන්න විදිහක් තියෙනවා. ඒ කොළ වේල ගන්න විදිහ අපි වෙනවම කියලා දෙන තනි තනිය කියලා දෙන්නේ. කොළ වේල ගන්න විදිය කියලා දෙනවා. ඊට පස්සේ මේ ඇසුරුම් කරන විදිය කියලා දෙනවා. ඊට පස්සේ ඔයාට හදලා දෙන ඇකවුන්ට් එකට අපි ඇඩ් එකක් දාගන්නේ කොහොමද කියලා කියලා දෙනවා. පළවෙනි එක අනිවාර්යෙන් සෙල් කරලා දෙනවා. ඒ සෙල් කරපු දීපු අයගේ විස්තර මම ඔයාලට මේ වීඩියෝ එකේ පෙන්නන්නම්. ඉතින් ඇත්තටම 100ක් සාර්ථක මුදල් හොයන්න පුළුවන් අවස්ථාවක්. මම පෙන්නන්නම්. මේ තියෙන්නේ කොට්ටම්බ කොළනේ. මේ තියෙන්නේ බලන්න මේ කොළ 100ක් ඩොලර් 14යි මෙතන 12යි ඩොලර් 26කට තමයි ඇලෙන්නේ. ඩොලර් 26ක් කියන්නේ රුපියල් 7200ක විතර මුදලකට මේක ඇලවෙනවා. බලන්නකො හිතා ගන්න බැරි වෙයි ඔයගොල්ලන්ට. බලන්න මෙතන ප්‍රමාණය භාණ්ඩ 4189ක් විකුණලා තියෙනවා. 4189ක් විකුණලා තියෙනවා ඒ කොළ වර්ග වලින්. ඒතර තව බලන්න මේ තියෙන්නේ මේ තවත් කෙනෙක් මේ එයා 1006ක් අයිටම් විකුණලා තියෙනවා. මේ තියෙන්නේ මේ කොට්ටම්බ කොළ. මේ කෙනා 224ක් අයිටම් විකුණලා තියෙනවා. මේ කෙනා 70ක් විකුණලා තියෙනවා. මෙයා 124ක් විකුණලා තියෙනවා. කොට්ටම්බ කොළ 185ක් භාණ්ඩ විකුණලා තියෙනවා. 86ක් විකුණලා තියෙනවා. මේ තව ගොඩාක් තියෙනවා මේ වලට බලාගන්න. මේ කොට්ටම්බ කොළ විතරක්. ඉතින් ඔයගොල්ලන්ටත් මේක ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් මේක මෙහෙම සමහරක් අය මග ඇර ගන්නවා මේක බොරු කියලා හිතලා. ඇත්තටම මේක බොරුවක් නෙමෙයි. 100ක් සාර්ථක කරන්න පුළුවන් වෙබ්සයිට් එක. ඒ වගේම මේක දැන් රුපියල් 1000 නේ අපි ගන්නෙ. ලංකාවේ වෙන තැන් වලින් කරන්න ගියොත් ඔයගොල්ලෝ රුපියල් 34000ක්වත් යනවා මේක ඉගෙන ගන්න. මේක අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න මේක මුල ඉඳලා කියලා දෙන ඕනම කෙනෙක්ට. රුපියල් 1000ක් ගෙවන්න පුළුවන් කැමති අය ඉන්නවනම් මාත් එක්ක සම්බන්ධ වෙන්න මං අනිවාර්යෙන් කියලා දෙනවා මේක කරන් යන විදිහ. මං පෙන්නන්නම් පාර්සල් යවපුවා. මෙන්න බලන්න මේ තියෙන ට්‍රැකින් නම්බර් එක දාලා තිනවා. මේ තියෙන ට්‍රැකින් නම්බර් එක මේ මෙතන පේනවා ඇති ඔයාලට UA බිංදු දෙකයි විසි එකයි මේ තියෙන. ඒ නම්බර් එකෙන් ඔයාලට බලාගන්න මේ යවපු පාර්සල් එක කොහෙද තියෙන්නේ කියලා. මේ පළවෙනි අයිටම් එක මේ යවපු අය. මේ තියෙන තව පාර්සලයක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක න අයිටම් 8ක් දවසට යවලා තියෙනවා. කොහොමද? ඒ කරන්න ඕන පටන් ගන්න අනිවාර්යයෙන්ම සල්ලි හොයන්න පුළුවන්. මේ එක්කෙනෙක් මෙයත් අයිටම් දවසට 7ක් 8ක් යවන කෙනෙක්. ඒ වගේම තමයි බලන්න මේ තියෙන ට්‍රැකින් නම්බර් වෙන වෙනම මේ ගොඩාක් අය හිතනවා මේක බොරු කියලා. ඇත්තටම බොරුවක් නෙමෙයි. මේක උනන්දු උත්සාහයක් අපි මේ තියෙනවා නම් ඔයගොල්ලන්ට මේකෙන් මුදල් හොයන්න පුළුවන්. මං කියලා දෙනවා කරන් යන විදිය. මේක රුපියල් 1000ක් ගෙවලා ඉගෙන ගන්න කැමති අය ඉන්න නම් මෙන්න මේ නම්බර් එක ෆෝන් එකේ සේව් කරලා WhatsApp call එකක් ගන්න අනිවාර්යයෙන් මුල ඉඳලා කියලා දෙන්නම්. ලියාගෙන WhatsApp බිංදු දෙකයි අනූහතර ගහන්න. මේක ලංකාවේ කෝඩ් නම්බර් එක. මේක රට නම්බරයක් නෙමෙයි. බිංදු දෙකයි අනූහතර ගහලා හැත්තපහයි අටසිය හැට නවයයි බිංදුවයි දෙසිය පනස් දෙක කියන මොබයිල් නම්බර් එක ෆෝන් එකේ සේව් කරලා WhatsApp call එක හරි WhatsApp message එක හරි දාන මුදල් ගෙවන්න කැමති කොහොමද කරන්නේ කියලා. අනිවාර්යයෙන් මුල ඉඳලා කියලා දෙන ඕනම කෙනෙක්ට. වයස් භේදයක් නෑ. තව ගොඩාක් කොළ වර්ග පුළුවන්. මම මේ එක භාණ්ඩයක් විතරයි මම මේක වීඩියෝ එක ගෙනාවේ. පොල් කටු වගේ දේවල් කැබලි කරලා යවන්න පුළුවන්. ඩොලර් 145කට, ඒ කියන්නේ රුපියල් 45,000ට මේක යවන්න පුළුවන්. පොල් කටු මල් වර්ග වේලලා යවන්න පුළුවන්. එක ඇකවුන්ට් එකක් හැදුවහම ගොඩක් වර්ග අපට අලෙවි කරන්න පුළුවන්. ගෙදර කඩයක් දැම්මහම කොහොමද අලෙවි කරන්නේ? ඒ විදිහටම අපිට මේක යුරෝප් රටවල් වලට අලෙවි කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. මේක අලුත් channel එක. channel එක subscribe කරලා තියලා bell එක ක්ලික් කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් නොටිෆිකේෂන් එක හරහා. ඒ වගේම ගැටලුවක් ප්‍රශ්න තිබ්බොත් මට මැසේජ් එකක් දාන්න. සම්බන්ධ වෙන්න ඉන්න අය සම්බන්ධ වෙන්න. ඒ වගේ eBay group link එක දාලා තියෙන වීඩියෝ එක පහළ කමෙන්ට් කරන දෙන්න ඔයගොල්ලන්ට පුළුවන් ගෲප් එකෙන් ගිහලා සම්බන්ධ වෙන්න. එහෙනම් මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයගොල්ලන් සියලු දෙනාට තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරනවා.